අයිබෝවන් වෙල්කම් ටු අපි ටෝක්. ඉතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ රුපියල් 3කට අලිඑක්ස්ප්‍රස් එකෙන් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් අයිටම්ස් 5ක් ගැන. ඉතින් ඔයා ළමෙක් නම් ඔයාට ගොඩක් වැදගත් අද ගෙනල්ලා තියෙන අයිටම්ස් 5. මොකද මේක ස්පෙෂල්ම ඔයාලා වෙනුවෙන්ම තමයි අපි මේ ටික සිලෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එක ඇතුළට ගිහින් බලමු මොනවද අපි අරගෙන ආවිල්ලා තියෙන අයිටම්ස් කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ සබස්ක්‍රයිබ් බට්න ගොබලා බෙල් අයිකන් එකත් ඔබලා තියාගන්න මේ වගේ වීඩියෝස් දිගටම ඔයාලට ආවම දැනගන්න පුළුවන්. ඒත් එක්කම වීඩියෝ එක දිගටම වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයගොල්ලෝ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දෙන්න අමතක කරන්න එපා. හොඳයි අපි ඉතින් වැඩි කතා කරන්නේ නැතුව යමු අපේ අයිටම්ස් 5 මොනවද කියලා බලන්න. හොඳයි ඉතින් අද අපි අපේ පළවෙනි අයිටම් එක විදිහට තෝරගෙන තියෙන්නේ hair bands බන්ඩල් එකක්. මේකේ ඔයාලට කලර්ස් ගොඩකින් මේක සිලෙක්ට් කරගන්න පුළුවන්. මේක බයි කරනකොට මේක වෙන්නේ රුපියල් 3.59ක් වගේ ගානක් තමයි මේක වෙන්නේ. ඉතින් මේකේ බැලුවොත් අතරම මෙන්න මේ තියෙන කලර්ස් ගොඩක් මෙතන ඔයාලට දීලා තියෙනවා. මේ කලර්ස් වලින් ලස්සන එකක් බලලා ඔයාලට සිලෙක්ට් කරලා මේක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේකේ රිවියුස් ගත්තොත් රිවියුස් 1530ක් තියෙනවා. ඒ වගේම මේකෙන් 10666ක් ඕඩර් කරලා තියෙනවා. ඉතින් අපි හිතනවා මේ ඔයාලා මේකට කැමති වෙයි කියලා. අපි යමු අපේ ඊළඟ අයිටම් එකට. මොකද්ද ඊළඟට අපි තෝරගෙන තියෙන්නේ කියලා බලන්න. මේ තියෙන අපේ ඊළඟ අයිටම් එක මේක ඇත්තටම ගත්තොත් අපි මේක සිලෙක්ට් කරේ ගොඩක් ඔය කම්මැලි අයට. يعني කම්මැලියෝ ඉන්නවා. ඉතින් එයාලට වෙලාවට නැගිටින්න උදව්වක් වෙන විදිහට මෙන්න මේ වොච් එක, මේ ඩිජිටල් වොච් එක ඔයාලා දැකලා ඇති. මේක වොච් එකක් නෙවෙයි අතරම ක්ලොක් එකක්. මේ අර ගෙවල් වල සාමාන්‍යයෙන් අපි රැඳ ගාව වගේ පොඩියට තියාගන්නේ ක්ලොක් එක. මේ ගෙලාම් එකේම වදින ක්ලොක් එක. ඉතින් මේකත් වෙන්නේ රුපියල් 3.59. ඉතින් මේකෙත් රිවියුස් තියෙනවා 1386ක්. ඒ වගේම මේකෙත් ඕඩර්ස් ගිහින් තියෙනවා 7414ක්. ඉතින් අපි යමු අපේ ඊළඟ ඕඩර් එක ඊළඟ අයිටම් එක මොකක්ද කියලා බලන්න. ඉතින් මෙන්න මේ බන් ලස්සන මේක බ්‍රෂස් ටිකක් තමයි ඔයාලට අපි ඊළඟට තෝරගෙන තියෙන්නේ. ඉතින් මේක ගත්තොත් මේකත් වෙන රුපියල් 3.59ක් වගේ සුළු ගාන. ඉතින් මේකෙත් ඔයාලට කලර්ස් ගොඩක් මෙතන දීලා තියෙනවා චොයිස් කරන්න. ඉතින් මේකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඔයාලා ගොඩක් කැමති වෙයි කියලා හිතනවා මේ අයිටම් එකට. මේකෙත් ගත්තොත් රිවියුස් 403ක් තියෙනවා. ඒ වගේම 4186ක් මේකෙන් ඕඩර් කරලා තියෙනවා. ඉතින් අපි බලමු අපි ඊළඟට තෝරගෙන තියෙන අයිටම් එක මොකක්ද කියලා. මෙන්න බලන්න කොච්චර ලස්සන අයිටම් එකක්ද නේ. මේ අපි ඊළඟට ඔයාලට ලස්සන රින් එකක් සිලෙක්ට් කරගෙන තියෙනවා. මේකත් දැන් එච්චර ගානක් වෙන්නේ රුපියල් 3.59ක් වගේ සුළු මුදලක් තමයි වෙන්නේ. බලන්න මේකෙත් එක එක ඩිසයින්ස් ඔයාලට ගන්න පුළුවන්. එක එක මෙතන මේ ඔයාලගේ සයිසස් දීලා තියෙනවා. මේ සයිසස් වලින් මැච් වෙන විදිහට මේ බලන්න කොච්චර ලස්සනද. ඉතින් මේකත් ෆ්‍රී ශිපින් තියෙන්නේ. මේකත් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. මේකේ රිවියුස් 765ක් තියෙනවා. ඒ වගේම ඕඩර්ස් 2522ක් මේකෙන් විකිනලා තියෙනවා. ඉතින් අපේ වැඩි කතා කරන්න නැතුව ඊළඟ අයිටම් එකට යම් බලන්න මොකද්ද ඊළඟට අපි සිලෙක්ට් කරගෙන තියෙන්නේ කියලා. මේ තියෙන්නේ මේ බලන්න මේක ඇවිල්ලා සාමාන්‍යයෙන් අපිට අර
මේක මෙඩිටේෂන් ටූල් එකක් එකන් මේ කරියන් හර පිරමීඩයක් කියලතම අපි මේක සිංහලෙන් කියන්නේ පිරමිඩයක් මේක ලස්සන්ට මේක මේ තියෙන ඇතරම ලස්සන්ට පිට බලන්න පුළුවන් හරිම ලස්සනය මේක ඇතර ලයිට්ටක් වගේම තියෙන මේකෙත් කලස් 25කින් මෙන්න මේ සිලෙක්් කරගන්න පුළුවන් අපිට මේ බන් මේක මේ බල්බ එකක් තියෙන බල්බකට මෙහෙම පිරමිඩ් එක තිබ්බාම මන්මා ලස්සනයි ඉතින් මේක තමයි අපි අන්තිමට මාට ගේ නයිටම් එක ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමතින එකතුෙන්ට අපේ අපිටෝප් චැනල්ල එකත් එක්ක චැනල් එක සබස්ක්‍රයිබ් කරන්න මේ වීඩියක හොඳරන්න ලයි කරන්න තවත් මේ වගේ අයිටම්ස් ගැන ට විස්තර දැනගන්න කැමතිනම් පහලින් කමෙන්ට් කරන්න ඉතින් අදට අපි ගිහින් එන්න සුබදසක්